Hello guys, මේක තමයි 7 වෙනි වීඩියෝ එක අපේ tutorial series එකේ. කලින් වීඩියෝ එකේදී අපි මෙන්න මේ design එක හදාගන්න විදිය බැලුවා. අපි components තුනක් හැදුවා. අපි ඉගෙන ගත්තා text component එක සහ button component එක. ඊට අමතරව අපි view කියලා component එකකුත් ඉගෙන ගත්තා. එතකොට මම කියා දුන්නා return කියන method එකෙන් අපිට return කරන්න පුළුවන් එක single component එකක් විතරයි. එහෙනම් අපිට multiple components return කරන්න ඕන නම් මේ විදියට අපිට සිද්ධ වෙනවා මේ හැම component එකක්ම wrap කරන්න එක single component එකකින්. මම ඒකට use කරලා තියෙනවා view component එක. හරි. අපි බලමු අද එතන ඉඳන් ඉදිරියට වැඩ කරන්නේ කොහොමද කියලා. හරි. මම මේ tutorial එකෙන් කියා දෙන්නම් කොහොමද අපිටම කියලා component එකක් හදාගන්නේ කියලා. එතකොට මම කලින් ටියුටෝරියල් එකේදී කිව්වා මේ ටෙක්ස්ට් සහ බටන් වගේ components ඇත්තටම ගත්තොත් React Native කියන library එකෙන් තමයි අපිට හදලා දීලා තියෙන්නේ. අපිටත් පුළුවන් මේ විදිහේ components හදාගන්න custom components. මම කියා දෙන්නම් කොහොමද කියලා. මුලින්ම මම හදාගන්නම් අලුතෙන් folder එකක් මේ file structure එකේ. අපිට පුළුවන් folder එකක් හදාගන්න මෙන්න මේ folder icon එකේ. මෙන්න මෙතන තියෙන icon එකෙන් අපිට පුළුවන් මට මෙන්න මේ මගේ කියන්නේ parent folder එක ඇතුලේ folder එකක් හදා ගන්න ඕන නම් මට පුළුවන් මෙන්න මේ මොකක් හරි එළියෙන් තියෙන file එකක් click කරලා folder එක icon එක click කරන්න. එතකොට මට මෙතනින් හදා ගන්න පුළුවන් folder එකක්. මම මේ folder එකට දෙන්නම් src කියලා. සාමාන්‍යයෙන් අපි හදන source codes ඔක්කොම සාමාන්‍යයෙන් අපි පුරුද්දක් විදිහට අපි developersලා ඒ source code හදන්නේ මේ src කියන folder එක ඇතුලේ. ඊට පස්සේ මම custom components ටික හදාගන්න පුළුවන් වෙන හදාගන්න තවත් folder එකක් src folder එක ඇතුලේ මම ඒකට නම දෙන්නම් components කියලා. එතකොට මම හදන custom components ටික තියෙන්නේ මෙන්න මේ components කියන folder එක ඇතුලේ. හරි. මම මුලින්ම හදාගන්නම් custom label එකක්. මම ඔයාලට කියන්නම් මොකද්ද මම හදාගන්න යන component එක custom label එකක් කිව්වම මොන විදිහේද යදී කියලා මම ඒක කියන්නම්. මම දැනට අලුතෙන් හදනවා file එකක් මෙන්න මේ components කියන folder එක ඇතුලේ custom label dot මම හදන්නේ typescript language එකෙන් තමයි මම මේ component එක හදන්නේ. එහෙනම් මට පුළුවන් කියන tsx කියලා. මේක අවශ්‍ය නම් මට JS විදිහට හදන්න පුළුවන්. එතකොට මේක JavaScript ෆයිල් එකක් වෙනවා. මම හදන්නේ TypeScript විදිහේ ෆයිල් එකක්. හරි. ඊට පස්සේ මට පුළුවන් component එක හදන code එක මෙතනින් පටන් ගන්න පුළුවන්. මට පුළුවන් Visual Studio Code වලට plugins වගේ දේවල් install කරන්න. මම ඔයගලන්ට කියා දෙන්නම් plugin එකක් ගැන. එතන ගත්තොත් extension එකක්. මෙන්න මේක තමයි extension එක. React Native Redux React Native snippets කියන plugin එක. ඒක අපිට පුළුවන් download කරගන්න React Native කියලා search කරාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මේ තියෙන plugin එක. React Native code snippets තමයි මේ plugin එකේ නම. React Native snippets. මේ plugin එක පුළුවන් අපිට මෙතනින් install කරගන්න. මම දැනට install කරලා තියෙන්නේ. ඒක install කරලා enable කරගත්තට පස්සේ අපිට පුළුවන් code එකක් සම්පූර්ණයෙන් ලියන්න පටන් ගන්නේ නැතුව අපිට පුළුවන් template එකක් generate කරගන්න පුළුවන් code එකක් create කරන්න අවශ්‍ය වෙනේදී. එතකොට මට පුළුවන් මේ විදිහට කියන්න React Native කියනකොට rn විදිහට මට type කරන්න පුළුවන් rn. එතකොට මට suggestions දීලා තියෙනවා මෙතන කිහිපයක්. එතකොට මේ suggestions එන්නේ මේ extension එක තිබ්බොත් විතරයි. හරි. මම මේකදී අරගන්නම් මෙන්න මේ rnfs කියන එක. මේකදී ඇත්තටම ගත්තොත් create කරන්නේ React Native f වලින් කියන්නේ functional component කියන එක. එතකොට මම කලින් tutorial වලදී කිව්වා component types දෙකක් තියෙනවා. එකක් තමයි functional component අනිත් එක තමයි class component. මම මෙතනදී හදන්නම් rnfs කියන එක. එහෙම නැත්නම් මට ගන්න පුළුවන් මෙන්න මේ rnfe කියන එක. මම ගන්නම් rnfe කියන එක. එතනදී rnfe කියන්නේ
මේකෙන් හදන්නේ custom component එක functional component එකක් සහ අපිට export කරලා දෙනවා මේ component එක. මම දැනට explain කරන්න යන්නේ ඇයි මේක functional component එකක් උනේ කියලා. දැනට idea එකක් තියාගන්න. මම මේ අලුතෙන් component එකක් හදන්න අවශ්‍ය code එක තමයි generate කරගත්තේ. හරි. එතකොට ඊට පස්සේ අපි ගත්තොත් දැන් මගේ component එකේ නම තමයි custom label කියන්නේ. ඒ නම generate වෙලාම තියෙනවා මම file name එක දුන්න විදියටම. ඊට පස්සේ මම component එක design වෙන්න ඕන විදිය මම කියන්න ඕන මෙන්න මේ return method එක ඇතුලේ. මේ return method එක ඇතුලේදී තමයි මම කියන්න ඕන මේ design component එක කොහොමද design වෙන්න ඕන කියලා. හිතන්න මට හදාගන්න අවශ්‍යයි මෙන්න මේ විදිහේ component එකක්. මෙන්න මේ text එක විදිහේ component එකක් හදාගන්න අවශ්‍යයි. මම නිකන් text component එකක් හදන්නම් මුලින්ම. මම යනවා මගේ app.txt file එකට. මම දැනට මේ code එක අයින් කරන්න. අයින් කළා මම නිකන් හදනවා text එකක්. මම මේකට දෙන්නම් welcome කියලා. හරි. එතකොට අපි බැලුවොත් දැනට නිකන් text එකක් හදුවොත් ඒකේ text size එක පොඩි වැඩි, color එක තියෙන white color එකක්. එතකොට ඒකේ ඇත්තටම ගත්තොත් මේක තමයි default text එකක් හදන්න පුළුවන් component එක. අපිට React Native වලින් දීලා තියෙන. හැබැයි මට අවශ්‍යයි හදාගන්න text එකක් සාමාන්‍යයෙන් ටිකක් modify වෙච්ච text එකක් මට හදාගන්න අවශ්‍යයි. එහෙනම් මට පුළුවන් ඒක මෙන්න මේ විදිහට හදන්න. ඒක තමයි මම එතකොට මේ custom label කියන එකෙන් හදන්න යන්නේ. මම ඒකට කියනවා මෙන්න මේ විදිහට. මම හදාගෙන තියෙනවා මෙතන text component එක. ඊට පස්සේ මම මේ text component එකට දෙනවා style එකක්. මට අවශ්‍ය විදිහේ style එකක් මම මෙතනට දෙනවා. මට component එක හැදෙන්න අවශ්‍ය විදිහේ style එකක් මම මෙතනට දෙනවා. මට අවශ්‍යයි font size එක. අපි හිතමු 40ක label එකක් වෙන්න ඕන. මම හදලා custom label එක. ඊට පස්සේ මම කියනවා color එක වෙන්න ඕන. අපි හිතමු yellow වගේ color එකක් එන්න ඕන. ඊට පස්සේ අපි හිතමු මේකේ font weight එක. එහෙම නැත්නම් අපි කියනවා font එකේ thickness එක. අපිට පුළුවන් bold සහ regular font thickness දෙන්න. මම කියන්නම් font එකේ thickness එක 700ක් වෙන්න ඕන. හරි. එතකොට මම මෙන්න මේ style එක තමයි define කරලා තියෙන්නේ මගේ custom label එකට. අපි බලමු දැන් මම හදාගත්ත custom component එක අපේ app එකට ගන්න කොහොමද කියලා. එතකොට මම දැන් මේ හදාගෙන තියෙන custom component එක. මම මේක save කරනවා. දැන් මේක save කරා කියලා මට design එකේ වෙනසක් බලා ගන්න බෑ. ඒකට හේතුව මම තාම මේ component එක use කරේ නෑ මගේ design එකේදී. හරි. අපි බලමු දැන් use කරන්නේ කොහොමද කියලා. මම යනවා මගේ app.tsx file එකට. එතකොට මේ file එක තමයි ඇත්තටම මේ design එක විදිහට හැදෙන්නේ. එහෙනම් මම මේ විදිහට කියනවා මම මේ text component එකට පල්ලෙහින් හදනවා මම අර හදපු අලුත්ම custom component එක. custom component එකේ නම තමයි custom label. බලන්න මම මේ tag එක හදනවත් එක්කම මට බලා ගන්න පුළුවන් මගේ custom label component එක import වෙනවා. import වෙන්නේ මෙන්න මේ file එකේ. එතකොට මගේ custom label txx file එක තියෙන්නේ src folder එකේ components folder එකේ තමයි මෙන්න මේ custom label file එක තියෙන්නේ. එතකොට ඒක තමයි custom label විදියට මම අරගෙන තියෙන්නේ. දැන් මම මේ විදිහට කියන්නම්. හරි. එතකොට ඔන්න මම custom label එකක් හැදුවා. දැන් මම save කරනවා. දැන් මම save කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් අලුතෙන් හැදිලා තියෙනවා custom label එකක්. ඒ label එක දැන් අපි ගත්තොත් මේ component එක වගේම තමයි මම මේකත් හදාගෙන තියෙන්නේ. දෙකින් එකකටවත් මම style ලබා දීලා නැහැ. හැබැයි අපි ඇත්තටම බැලුවොත් custom label එක ඇතුලේදී අපි style එකක් දීලා තියෙනවා. අපිට පුළුවන් control එක press කරගෙන මේ component එක හැදිච්ච විදිය බලන්න. control එක press කරලා mouse එක click කරාම component එකේ අපිට source code එකට යන්න පුළුවන්. එතකොට මට දැන් කියා දෙන්න ඕනේ අපි දැන් මේ හදලා තියෙන්නේ custom label කියන්නේ custom component එකක්. ඒ කියන්නේ අපි හදපු component එකක් තමයි මේ තියෙන්නේ. ඒ component එකට අපි මෙතනින් style එකක් දීලා නැති වුණාට component එක හදද්දී අපි
ස්ටයිල් එකක් දීලා තියෙනවා. හරි. එතකොට මම දැන් මේ විදිහම දෙයක් කරන්නම්. මම මේ කෝඩ් එක undo කරනවා. මම මේ කෝඩ් එක undo කරලා අපි අර කලින් ටියුටෝරියල් එක හදාගත්ත ඩිසයින් එක තමයි දැන් මේ තියෙන්නේ. මම මේ කෝඩ් එක මෙහෙම කොපි කරලා අතරම ගිහුවම මෙහෙම කට් කරලා මම යනවා මෙන්න මෙතනට. කස්ටම් ලේබල් කියන එකට යනවා. එහෙම නැත්නම් මට පුළුවන් අලුතින් ෆයිල් එකක් ක්‍රියේට් කරන්න. මම අලුතින් හදන ෆයිල් එකක් මම කියන්නම් my component.tsx. හරි. එතකොට මම my component කියලා අලුතෙන් ෆයිල් එකක් හැදුවා. මට පුළුවන් React Native code එකක් generate කරගන්න මුලින්ම rnfe කියලා. ඊට පස්සේ මම දැන් මේ හදන්නෙත් අලුත්ම component එකක්. මම මේ component එකට දාලා return method එක ඇතුළේදී කියනවා view tag එක අතර මේ text component එක වෙනුවට මම අර cut කරපු code එක paste කරනවා. paste කරාට පස්සේ අපිට අවශ්‍යයි button එක import කරගන්න මෙතනින්. හරි. එතකොට ඔන්න මම දැන් අර කලින් ටියුටෝරියල් එකේදී හදපු ඩිසයින් එක දැන් මගේ තියෙන්නේ custom component එක ඇතුලේ. my component කියන custom component එක ඇතුලේ තමයි තියෙන්නේ. දැන් මට පුළුවන් මේ custom component එක use කරන්න මගේ app එක ඇතුලේ. කොහොමද කරන්නේ? මට පුළුවන් කියන්න my component. ඊට පස්සේ අපි save කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අර කලින් හදපු ඩිසයින් එකම අපිට බලා ගන්න පුළුවන්. හැබැයි අපේ කෝඩ් එක බැලුවහම නම් අපිට ටෙක්ස්ට් එකක්වත් බටන් එකක්වත් පේන්නේ නැහැ. අපිට පේන්නේ view එකක් ඇතුලේ view tag එක ඇතුලේ my component කියලා tag එකක් තියෙනවා. එතකොට my component කියන tag එකට ගියාට පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන් ඇත්තටම කොහොමද component එක හැදිලා තියෙන්නේ කියලා. හරි. එතකොට මම හිතනවා දැන් ඔයාලට අයිඩියා එකක් එන්නේ මොකද්ද මේ custom component එකක් කියන්නේ කියලා. ඇත්තටම ගත්තොත් අපිට මේ විදිහට ඕන තරම් components develop කරන්න පුළුවන් React Native වල. එතකොට මේක තමයි ඇත්තටම component base structure එකක් තියෙනවා කියන එකේ තේරුම. අපි ඉස්සරහට බලමු ඊළඟ වීඩියෝ වලදී කොහොමද අපේ development එක continue කරන්න කියලා. ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් YouTube වීඩියෝ එක පල්ලෙහා description එකේ තියෙනවා මගේ Discord server එකේ link එක. ඒ link එක හරහා ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් මගෙන් අහන්න පුළුවන්.